මොකද්ද? අචින්තිතම්පි භවති චින්තිතම්පි විනස්සති කියලා වමට සිග්නල් දාලා දකුණට හැරෙව්වලු. හරිද? මේ Facebook එකේ තිබ්බේ. මං එහෙම දැකලා තියෙනවා. මං දැක්ක බණකට හාමුදුරු නමක් කියනනේ වතුර සෙල්සියස් අංශක 100මයි නටන්නේ කොච්චර ආශ්චර්යයක්ද කියලා. වතුර සෙල්සියස් අංශක 100 නටනව නෙවෙයි. වතුර නටන එකට අපි සෙල්සියස් අංශක 100 කියලා පස්සේ කිව්වේ. අර ඒ කියන්නේ ඒක අර විදිහට අරගෙන ඒ කියන්නේ 100 දී නටනවා බිංදුවේදීම අයිස් වෙනවා. හාමුදුරුවෝ මෙහෙම දේශනා කරනකොට අරූ මෙහෙම බඩ සිරි වෙනකොට බලනකොට රහත් වෙලාලු. හරිද? දැන් එහෙමද? එහෙම නෑ. එහෙම බණ කියන්න ඕන ඔළුවට. පස්ස පැත්තට නෙමෙයි. මනුස්සන්ගේ ඔළුව වෙනස් වෙන්න ඕන. පස්ස රිදුනට හරියන්නේ නෑ ඉඳගෙන ඉඳලා. පරමාණු වල ස්කන්ධ ක්‍රමාංකයි උන්ගේ මෞලික ස්කන්ධයි සමාන වෙලා. ඒ කියන්නේ උගේ මෞලයක් ගත්තම එන ස්කන්ධය උගේ න්‍යෂ්ටියේ තියෙන ප්‍රෝටෝන ගානයි නියුට්‍රෝන ගානයි එකතු වේ අගට මෞලයට ග්‍රෑම් කියලා දැම්මම එනවා. එහෙම වෙන්නේ කොහොමද? ඒක මාර වැඩක් නේ. ඒ කියන්නේ එන අහම්බයක්ද ඒක? ලෝකෙ වෙච්ච පුදුම අහම්බ හරිම අසිරිමත් දෙයක් දී ඒක. ඒ කියන්නේ මං එහෙම දැකලා තියෙනවා. මං දැක්ක බණකට හාමුදුරු නමක් කියනනේ වතුර සෙල්සියස් අංශක 100මයි නටන්නේ කොච්චර ආශ්චර්යයක්ද කියලා. වතුර සෙල්සියස් අංශක 100 නටනව නෙවෙයි. වතුර නටන එකට අපි සෙල්සියස් අංශක 100 කියලා පස්සේ කිව්වේ. අර ඒ කියන්නේ ඒක අර විදිහට අරගෙන ඒ කියන්නේ 100 දී නටනවා බිංදුවේදීම අයිස් වෙනවා. කොච්චරනම් ඒ කියන්නේ මේ දේවල් ඔක්කොම ගැලපිලා තියෙන විදිය කොච්චර ලස්සනද කියලා බණකට කියනවා මං. එහෙම එකක් නෙවෙයි. අර වතුර නටන එකයි වතුර මේ අයිස් වෙන උෂ්ණත්වයයි බලලා තමයි සෙල්සියස් පරිමාණය හැදුවේ. සෙල්සියස් මුලින් තිබිලා ඒකට හරියන්න වතුර නැටුවා නෙවෙයි. ඒ වගේ මේ කියනවනේ මේ කොහොම හරි දැන් මම මේකත් කියන්නේ දැන් මේක අහම්බයක්ද? මේක රැන්ඩම් දෙයක්ද? නෑ ළමයි. අර බලන්නනේ මිහිඳු හාමුදුරුවෝ ලංකාවට මං අද ගම්පහ පන්තිෙත් කිව්වා. බුද්ධාගම අරන් ආපුවාම දේවානම්පියතිස්ස රජතුමාගෙන් අහන්නේ මොන ප්‍රශ්නයක්ද? IQ ප්‍රශ්නය. IQ ප්‍රශ්නයක්. මේ ගස ඇර තවත් ගස් තිබේද? එතකොට ඒවා ඇර මේවා ඇර තව ඒකයි මේකයි නැතුව තවත් ඒවා අන්න එහෙම අහන්න. බුද්ධිමතෙක්ද කියලා තමයි බලන්නේ නේ. මේ යකාට මං කියන එක තේරුම් ගන්න පුළුවන් වෙයිද? එහෙම තේරුම් ගන්න බුද්ධියක් තියෙනවද? ඒ කියන්නේ නිකන් IQ ප්‍රශ්නයක් අහන්න හේතුව සමහරවෙලාවට නිකන් සමහරවෙලාවට නෙමෙයි. හේතුව මේ බුද්ධ දර්ශනය කියන එක නිකන් ලොජිකල් එකක් නේ. තර්කානුකූලව තේරුම් ගත යුතු එකක්. අපි හිතමු ගොඩක් දැන් වර්තමානයේ සමාජයේ බණවල ඒවා ඇහෙන්නේ නෑ. ඇහෙන්නේ එදිනෙදා ඔය එදිනෙදා මිනිස්සුන්ගේ සාමාන්‍ය නේද? ඒක තමයි ඇහෙන්නේ. කියන්නේ අනේ මන්ද මට නම් මේ ළඟදී ඇහෙන ඇහෙන බණ සෙට් නෑ හරිද? මිනිස්සු ගිහිල්ලා හාමුදුරුවෝගෙන් මෙයා මෙහෙම කියයි කියලා බලාපොරොත්තු වෙන එක තමයි එයා කියන්නේ. එහෙම නෙමෙයි වෙන්න ඕන. අපි හිතන්නේවත් නැති එකක් කියන්න ඕන හාමුදුරුවෝ. අපිට හිතෙන්න ඕන අම්මට සිරි කියලා හිතෙන්න ඕන. අන්න ඒක තමයි බණ කියන්නේ. හරිද? හාමුදුරුවෝ කියනවා ලස්සනට ජීවත් වෙන්න. පව් කරන්න එපා. ඉතින් ඒක ඉතින් ඒක තමයි ඉතින් ඒක තමයි බේසික් මේ ටෙක්ස්ට් එක නේද ඒ කියන්නේ. ඒ ටික කියන්න හාමුදුරුවෝ නෑනේ. හරිද? මං වැඩි කතා කරන්නේ නැතුව ඉන්නම් ඕකට ඊට පස්සේ නිකන් නේ. ඕන නැති ප්‍රශ්න දාගන්න ඕනේ නෑනේ එක එක දායක සභාවලින්. හරිද? මේ මම අහලා තියෙන්නේ ඉස්සර කතාවල නේ. හාමුදුරුවෝ මෙහෙම දේශනා කරනකොට අරූ මෙහෙම බඩ සිරි වෙනකොට බලනකොට රහත් වෙලාලු. හරිද? දැන් එහෙමද? එහෙම නෑ. එහෙම අපිට ඇහෙන්න දේවල් කියන කට්ටිය නෑ දැන්. අනේ මං දැක්ක ඔය කියන කට්ටියට කියන්න තේරෙන්නේ නෑ. එක්ක අහන අපිට මොලේ නෑ. මොකක් හරි එකක් තියෙනවා අවුලක් තියෙනවා නේ. අපි බලාපොරොත්තු වෙන ඉස්සර ඒ අර එන උත්කර්ෂයට නංවන බුදුදහම කියන එක දැන් එළියට පේන්නේ නෑ ටිකක්. මොකක් හරි හේතුවක් නිසා ඒක වැහිලා ගිහිල්ලා. දැන් තියෙන්නේ වෙන වෙන ඒවා ටිකක් නේ එළියට පේන්නේ. අනේ මන්ට. හරි. මං දැක්කා අද Facebook post එකක් තියෙනවා. ත්‍රී වීල් එක ගහලා තිබ්බලු. මොකද්ද? අචින්ති තම්පි භවති චින්ති තම්පි විනස්සති කියලා වමට සිග්නල් දාලා දකුණට හැරෙව්වලු. හරිද? මේ Facebook එකේ තිබ්බේ. හරි. ඔයාලා බණ අහනවා නම් මං නිකන් යෝජනා කරන්නම් දෙන්නෙක්. ඕනද? එපාද? මේ දර්ශන වාදයේ පැත්තකින් තියලා අර එළියට පේන පිටතට පේන දේ පැත්තකින් තියලා අර මේ උමන්දාවේ හාමුදුරුවෝ ඉන්නේ. අර වගා කරන එක්කෙනා. අන්න එයාගේ බණ අහන්න එකක්. හැම බණම හොඳ නෑ හරිද? ඒ කියන්නේ මට ජජ් කරන්න බෑ උමන්දාවේ හාමුදුරුවෝ. එහෙම නෙමෙයි මං කියන්නේ. සමහර දේවල් තියෙනවා ඉතින් අර එච්චර ඕන නෑ කියලා හිතෙන. සමහර ඒවා හොඳයි. ආයේ තව ඉන්නවා තිත්තගල්ලේ ආනන්ද සිරි කියලා හාමුදුරු කෙනෙක්. මට හම්බුණා මේ කැමරා එකක් එහෙම ගන්න කියපු වෙලාවක හාමුදුරුවොත් කැමරා එකක් ගන්න ඇවිල්ලා ඉන්නවා. එයාගෙත් බණ සුපිරි. බණ කියන්න ඕන ඔළුවට, පස්ස පැත්තට නෙමෙයි. මනුස්සුන්ගේ ඔළුව වෙනස් වෙන්න ඕන. පස්ස රිදුනට හරියන්නේ නෑ ඉඳගෙන ඉඳලා. ඔය කියපු එකෙන් අදහස් වෙන්නේ මං ඔය හාමුදුරුවන්ව නියෝජනය කරනවා කියන කතාව එහෙම නෙමෙයි ඈ. එයාලා කියන ඕන දෙයකට මං එකඟයි කියන එක නෙමෙයි. මං කියන්නේ ගත යුත්තක් තිබේ. හරිනේ..